ආයිබෝවන් අද ඔයගොල්ලන්ට අරන් ආවේ ඔයගොල්ලෝ ඉල්ලපු වීඩියෝ එකක් තමයි පුංචි වීඩියෝ එකක කොටසක්. මේ තියෙන්නේ චිකන් තම්බ ගැන. මේකට 3-5 දාලා තම්බගෙන තියෙන්නේ. ඔයාලට ඕනම විදියකට චිකන් රෝස්ට් කරන්න මේ විදියට තම්බ ගන්න පුළුවන්. මේ අරාබි ක්‍රමයට කළු පාට දෙහි ගෙඩියක් දාලා මේක පැයක් විනාඩි 45ක් පැයක් විතර තම්බගෙන තියෙනවා. ඊට පස්සේ අපි මේකට මේ වීඩියෝ එක ඉල්ලුවේ මේ චිකන් එක කොහොමද රෝස්ට් කරනකොට මේ පාටට ගන්න කියලා. නංගිලා ගොඩක් කමෙන්ට්ස් දාලා තිබ්බා. අරාබි රටවල වැඩ කරන අය. ඒ වීඩියෝ කොටස තමයි මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ. චිකන් එක අපි රෝස්ට් කරනකොට ඒ පාටට කොහොමද ගන්න කියපු අයට තමයි අපි මෙන්න මේ විදියට තමයි චිකන් එක පේස්ට් එකක් හදාගෙන රෝස්ට් කරගන්නේ. මච්චුබූස් වලට එහෙම නැතිනම් ඔයාලට වෙන බතක් හදලා ඒකට මේ චිකන් එක මේ විදිහට රෝස්ට් කරගන්න පුළුවන්. මෙතන තියෙනවා තක්කලි පේස්ට්. මෙතන මේස හැඳි 4ක් එනදන් කෝප්ප කාලක් විතර තියෙනවා. ඒකට මම ලුණු එකතු කරගන්නවා. ලුණු තේ හැඳි භාගයක් විතර එකතු කරගන්නවා. මේක මගේ රෙසිපි එකක් තමයි. ඊට පස්සේ සූදුරු කුඩු තේ හැඳි කාලක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේකට ඔලිව් ඔයිල් එකතු කරගන්න. ඉතින් ඔයාලා අරාබි රටක නෙවෙයි නම් ඉන්නේ සාමාන්‍ය කුකින් ඔයිල් වර්ගයක් එකතු කරගන්න පුළුවන් මේ විදියට මේ සැහැන්දක් විතර එකතු කරගන්නවා. ඊට පස්සේ කාඩමම් පවුඩර් අපිට අවශ්‍යයි. කාඩමම් පවුඩර් ටිකක් එකතු කරගන්නවා. සාමාන්‍ය තේ හැඳි කාලක් විතර. ඒ වගේම මේකට අවශ්‍ය වෙනවා මේක අරාබි රෙසිපි එකක් සෆ්රාන් නැත්තම් ඔයගොල්ලන්ට කහ කුඩු උනත් ගන්න පුළුවන්. එහෙම නැතිනම් ෆුඩ් කලරින් උනත් ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි අපි පේස්ට් එක හදාගන්නේ. මේ විදිහට පේස්ට් එක හදාගත්තම චිකන් එක ලස්සනට පාට කරගන්න පුළුවන්. මේක හොඳින් කලවම් කරගන්නවා. කාඩමම් පවුඩර් එක එහෙම දාපුවාම හොඳ සුවඳක් රසක් එකතු වෙනවා. ලුණු ඒ වගේම සෆ්රාන් ඔලිව් ඔයිල් ඊටාම ලස්සන කලර් එකක් ගන්න පුළුවන් අපේ චිකන් එකට. රෝස්ට් කරන චිකන් එකට අපිට මේක දැන් අතින් උනත් මේකට අරක කරගන්න පුළුවන්. අපි බ්‍රෂ් එකක් ගමු. මම චිකන් එක මෙන්න මේ විදිහට බ්‍රෂ් එකට අර ගන්නවා පේස්ට් එක. ඊට පස්සේ අපිට පුළුවන් චිකන් එකේ දෙපැත්තම ගාලා මේක රෝස්ට් කරගන්න. මච්චුබූස් වලට ඒ වගේම ෂේරිය රයිස් වලට තක්කාලි බත් එකට, ඒ කියන්නේ රෙඩ් රයිස් එකට, බීට්රූට් රයිස් එකට, වෙජිටබල් රයිස් එකට, වයිට් රයිස් එකට, ඒ වගේම ඊජිප්තන් රයිස් එකට ඕනම එකකට මේ විදිහට ඔයාලට පුළුවන් චිකන් එක රෝස්ට් කරලා ගන්න. සාමාන්‍ය ඔයාලට පුළුවන් චිකන් එකක් රෝස්ට් කරලා අරගෙන ඕනම බතක් එක්කලා එහෙම නැතිනම් අල ටිකක් බැදලා ඕනම විදියකට කන්න පුළුවන්. ඉතින් මේ අරාබි ක්‍රමයට චිකන් එක රෝස්ට් කරන්න ප්ලාස්ටික් කරන විදිය තමයි. අර කමෙන්ට් දාලා තිබ්බ නංගිලාට ගොඩක් මේක වැදගත් වෙයි. අකේ කොහොමද මේ චිකන් එක මේ පාටට ඔයාලා රෝස්ට් කරගන්නේ කියලා අහලා තිබ්බා. අද වීඩියෝ එකත් මම එඩිට් කරන්නේ. ඒ වගේම මතක් කරන්න ඕන මේ චිකන් එක තම්බගෙන තියෙන්නේ කළු පාට දෙහි ලුණු රසය අනුව කුරුඳු කෑල්ලක්, කරාබු නැටි, එනසාලට කීපයක්, ඒ වගේම බේලිවිස් කොළ එකතු කරලා තමයි වතුරෙන් තම්බගෙන තියෙන්නේ. එහෙම තම්බගත්තම ඒ වතුර ටිකක් ඉතුරු වෙන්න තමයි තම්බ ගන්න ඕන. ගොඩාක්ම තියාගන්න එපා. පොඩ්ඩක් ඉතුරු වෙන්න විදියට තම්බ ගන්න. සාමාන්‍ය කුකුල් බත උයනවා නම් කමන්නේ. ඒ වත් එකේ වතුර එක අපිට අරන් යූස් කරන්න පුළුවන් නැවත. නැතිනම් ගොඩාක් වතුර තියලා තම්බලා විසි කරොත් එහෙම ඔයගොල්ලන්ට මේ චිකන් එකේ සාරය, විටමින් භාවය ඉවතට යනවා. ඒක නිසා පුළුවන් තරම්
අඩු වතුර ප්‍රමාණයකින් තම්බලා වතුර පොඩ්ඩක් ඉතුරු වෙන්න හදාගන්න. ඒ වතුර ටික ඔයාලට පේනවා මෙන්න මෙච්චරයි වතුර ඉතුරු වෙලා තියෙන්නේ. ඒක මම එකතු කරගන්නවා. අතින්ම පෙරාගමු. ඔන්න ඔය විදියට මේ වාදනයට තියා ගන්නවා. කරාබු නැටි. දැන් මේක අපිට පුළුවන් රෝස් කරගන්න. මෙහෙම වතුර ටිකක් තියා ගන්න ඕන. ඊට පස්සේ තමයි අපි මේක රෝස් කරගන්නේ. ඔන්න මේ විදියට තමයි අරාබි ක්‍රමයට චිකන් එක රෝස් කරගන්නේ. මේ කලර් එකට අරගෙන. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා. වැදගත් වෙනවා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. මාලිඩිසිල්ලා කියන YouTube channel එක ඔයාලා තාම subscribe කරලා නැතිනම් subscribe කරන්න. ගොඩක් ස්තුතියි ගිහින් එන්න. Don't forget subscribe and like share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.